everyone. නම මේ වෙලාවේ ඔයගොල්ලන්ව දැනුවත් කරන්න හදන්නේ අලුතෙන් වෙලා තියෙන අප්ඩේට් එක සහ ඒකට අදාළ පිළියම් සම්බන්ධව. මම හිතනවා PTE exam එකට සූදානම් වෙන බහුතරයක් මේ වෙලාවේ ලොකු ප්‍රශ්නාර්ථයක් ඔළුවේ තියාගෙන නැත්තේ මේ අලුතෙන් වෙච්ච අප්ඩේට් එක ඒගොල්ලන්ට කොහොම බලපායිද කියන කාරණේ සම්බන්ධව. නොවැම්බර් 4 දින සිට ක්‍රියාත්මක වන පරිදි PTE ආයතනයෙන් අලුත් අප්ඩේට් එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකෙදි වෙන්නේ ඔයගොල්ලන්ගේ මේ තාක් ඔයගොල්ලන්ගේ describe image සහ retell lecture කියන questions දෙක evaluate උනේ AI වලින් නැත්නම් artificial intelligence කෘත්‍රිම බුද්ධියක් මගින්. නොවැම්බර් 4 ඉඳන් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා human intervention එකක් නැත්නම් expertise panel එකක් භාෂා අධ්‍යයන සම්බන්ධ ප්‍රවීණ කමිටුවක් විසින් ඔයගොල්ලන්ගේ answers AI වලින් evaluate වුණාට පස්සේ ඔයගොල්ලන්ගේ answer එකේ content එක පමණක් ඒ expertise එකක් තියෙන නැත්නම් ප්‍රවීණත්වයක් තියෙන panel එකක් විසින් evaluate කරන්න. එතකොට ඕක තමයි තියෙන ප්‍රශ්නේ. ඒ අනුව ඔයගොල්ලෝ භාවිතා කරනවා නම් templates මේවා අහුවෙන්න තියෙන අවස්ථාව සහ ඒ අනුව ඔයගොල්ලන්ගේ content එකට දෙන ලකුණු ප්‍රමාණය අහිමිවීම මත describe image හෝ retell lecture questions වලට ලකුණු නොලැබීමේ අවදානමක් තියෙනවා. ඒක තමයි මම හිතන්නේ PTE community එක ගොඩක් confuse වෙලා ඉන්න කාරණේ. ඒතකොට මේකට පිළියම් මොනවාද කරන්න පුළුවන්? ඒතකොට template එකක් use කරන්නම බැරිද? අපි මේ කාරණා ගැන පොඩ්ඩක් හොයලා බලමු. ඔයගොල්ලන්ට template එකක් use කරන්න පුළුවන්. ඒක ඇත්තටම අපි template එකක් use කරන්නේ answer එකක් smoothly කියන්න. නැත්තම් බොහොම ලස්සනට ඒකේ rhythm එක තියාගෙන answer එකක් කියන්න තමයි අපි template එකක් use කරන්නේ. නමුත් අපි math එකේදී දැක්ක කාරණයක් තමයි templates use කරනවා answers වල ලකුණු ගොඩාක් වැඩි කරගන්න. එතනදි කරන වංචනික ක්‍රියාවක් තමයි කිසිම අදාළත්වයක් නැති වාක්‍ය ගොඩාක් දාගෙන template එකක් හදාගෙන කියන එක. ඒතර ওই කාරණේ PTE ආයතනයේත් අවධානයට ලක් වෙච්ච හින්දා තමයි ඒගොල්ලෝ මේ වගේ වංචනික templates අල්ලගන්න ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. ඒ අනුව ඔයගොල්ලෝ කොහොමද මේකට පිළියමක් හොයාගන්න කියලා කියනවා නම් මෙන්න මේකයි කරන්න ඕනේ. ඔයගොල්ලන්ට හම්බෙන described image no retell lecture questions වල එකම විදිහකට යන template එකක් පාවිච්චි කරන්න එපා. template එකක් භාවිතා කරත් ඒකෙදි මෙන්න මේ කාරණා ටික වෙන්න ඕනේ. එකක් ඔයගොල්ලන්ගේ වාක්‍යවල වෙනස්කම් තියෙන්න ඕනේ. එකම විදිහට යන වාක්‍ය පාවිච්චි කරන්න එපා. The picture shows, the picture shows, the picture shows. නැත්නම් the image describes, the image describes. අන්න විදිහට එකම විදිහට යන වාක්‍ය භාවිතා කරන්න එපා. ඊට අමතරව කිසිම අර්ථයක් නැති sentences. The following picture shows මොනහරි ඊට පස්සේ I'm going to talk about this picture, let me have a closer look at the picture. වගේ කිසිම තේරුමක් නැති වාක්‍ය කියන්න යන්න එපා. මොකද ඒ templates වලට කිසිම ලකුණක් හම්බෙන්නේ නැහැ වගේ තේරුමක් නැති template පාවිච්චි කරනවා නම් ඊට පස්සේ. අනිත් කාරණේ තමයි ඔයගොල්ලෝ answer එකක් කියද්දි describe image හෝ retell lecture වලට තනි වචනයක් විතරක් දාන්න එපා. The picture shows A. ඊට පස්සේ and the picture shows B. අන්න වගේ කිසිම content එකක් හරියට දෙන්නේ නැති උත්තර පාවිච්චි කරන්න එපා. ඒක retell lecture සහ describe image කියන questions දෙකටම අදාළයි. ඊළඟ කාරණේ තමයි ඔයගොල්ලන්ගේ මොන වගේ ඒවාද එහෙනම් ඇඩ් කරන්න ඕනේ. ඔයගොල්ලන්ගේ sentences එකකට එකක් වෙනස් වෙනවා නම් template එකේ හොඳයි එකම sentence එක නැතුව. ඊට අමතරව ඔයගොල්ලෝ ඇඩ් කරන points phrases නැත්නම් වාක්‍ය ඛණ්ඩ එහෙමත් නැත්නම් වාක්‍ය එහෙමත් නැත්නම් සංකීර්ණ වාක්‍ය අපි කියනවා complex sentences විදිහට යනවා නම් ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ලකුණු ගන්න එක සම්බන්ධව. ඒකින්ද කියන්න තියෙන්නේ සරලවම කියනවා නම් මේ අප්ඩේට් එක සම්බන්ධව දැඩි බයකට ලක් වෙන්න එපා. එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේ කාරණා කිහිපය මතක තියාගන්න. එක වාගේ template එකේ sentences එකට එකක් වෙනස්ද කියලා බලන්න. ඊළඟ කාරණේ කිසිම තේරුමක් නැති දීලා තියෙන image එක විස්තර කරන්නේ නැති chart එක විස්තර කරන්නේ නැති තේරුමක් නැති වාක්‍ය දාගන්න එපා. ඊළඟ කාරණේ ඔයා සම්බන්ධ කරන කාරණා template එක සම්බන්ධ කරන කාරණා ඒ දීලා තියෙන picture එකට අදාළම කාරණා පමණක් add කරන්න
ඒවත් phrases විදිහට නැත්නම් sentences විදිහට add කරන්න. ඒ කාරණා ටික කරගන්න පුළුවන් නම් ඕනම template එකක් ඔයගලන්ට භාවිතා කරන්න පුළුවන් කිසිම බයක් නැතුව. ඔක තමයි කියන්න තියෙන්නේ. එහෙනම් මේකට අනවශ්‍ය බයක් කලබලයක් ඇති කරගන්න එපා. exam එක කොහොමත් සාපේක්ෂව IELTS වලට වඩා පහසු exam එකක් විදිහට තාමත් PTE ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට හැමෝටම සාර්ථකව exam එක කරගන්න මේ points ටික සැලකිල්ලට ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. හැමෝටම සුබ දවසක්.